ඇත්තටම එයාගේ අම්මට තාත්තට ගොඩක් පිං මේ වගේ හොඳ පුතෙක් මට ලබා දුන්නට. ඇත්තටම කියන්න වචන නෑ මට එයා ගැන. අම්මේ මං ඔයාට ගොඩක් ආදරෙයි. ඇත්තටම මට කියන්න වචන නෑ. මං අද මේ තත්ත්වයේ ඉන්නේ මගේ අම්මයි තාත්තයි හින්දා. මට ඔය දෙන්නට මං මාරම ආදරේ. ඒ වගේම මෙයාගේ අම්මට තාත්තට මං මාරම ආදරේ. හැමදාමත් හිතපු කෙනා මට ලැබුණානේ. ඉතින් මං ඇත්තටම එයාට මාරම ආදරේ. මට ගොඩක් සතුටුයි. එයා මට රෙස්පෙක්ට් කරන විදිහට තමයි මං ගොඩක්ම කැමති. මං හිතුවේවත් නෑ අම්මා මට මේ වගේ සර්ප්‍රයිස් එකක් කරයි කියලා. එයා මාරම මට ආදරේ.